ශානා ශානා උඹ අහනවද මගේ ස්ටෝරිය? මගේ ස්ටෝරිය. බාබා. මලකඳ මැස්සමක් තොඹි පිටිස්සම ඉදි මොග හැරි ගිය අවසානයේ පලකට ඉස්සලඟ වඟන වෙස්වල මලකඳ බැස්ස මේ අස්තෑනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සඳ මාලේ පෙළ යන සංසකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. මලකඳ මැස්සමක් තොඹි පිටිස්සම ඉදි මොග හැරි ගිය අවසානයේ පලකට ඉස්සලඟ වඟන වෙස්වල මලකඳ බැස්ස මේ අස්සෑනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. සඳ වට ගෙතු ගෙත්තම් වගේ පුංචි තරු රෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා. ඒ ගුත්තිල මූසිල එකතු වෙලා වැව්වා වගේ වීණා. ඒ ලිඳු ගැන හොයලා බලලා ලෙඩ කිව්වර දොස්තර මම උඹට ආදරෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට ගිමු කිව්වම ඒවා දැම්මා පහුවට උනේ ඒ එකවත් කිව්වද බොල බං පුන පුන ඇව්වට. පැනලා යමු කිව්වා මම ගොනා වගේ ඇව්වා. පැනලා ගිහු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹලාට කෑම ඉව්වා වල අත උඩින්ම කිව්වානේ මං අටක් කාලා කටවල් දෙකක් උඹට අනලා කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි තියලා දෙයියෝ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙර පුරා ළඟට ගත්තේ උඹව ඉඹලා. උඹ ගියා පැදුරත් නොකියා මම කෙල්ලේ මගේ ආදරේ මග හැරලා. උඹට ආස මම දැන් ඉන්නේ හීතලේ මගේ තනිය රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝතලේ. මේ කලබරව හිටපු මම රැවටුණා උඹේ රැජිනට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයිතෙට. මං ගෙදර යන්නේ රුයිතෙට. ගෙදර යන්නේ රුයිතෙට කන පැලෙන බීලා ඔළුව සාක්කුවේ දම් බෝතලේ අතේ තියන්. ඔව් මං හෙටත් ගෙදර යනවා රුයිතෙට. මලකඳ මැස්සමක් තොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානයේ කලකට ඉස්සලඟ වඟන වෙස්වල මලකඳ බැස්ස මේ අස්සෑනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. බස් එකේදී දැක්කේ දැකපු ගමන් වැදුන බොක්කේ කි පිළිවෙලකට මුල ඉඳන්ම සේම ඇරියනේ හැක්කේ. අන්ද මන්ද වුණා ඒකි බස් එක ලොකු බෝලේ මගේ උක්කසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන්. කල් ගියා ටික ටික දින ගෙවුණා එක දෙක සුදු මූණ හුරතලය හැමදේම දැක දැක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇට්ටි ගැහිලා මචං චෝර වෙනවා මගේ ගෙදර පාටි බෑනා මගේ නැන්දගේ සුදු බෑනා දුර ඉඳන් කොට දාන බව මට හොඳින් පේනා. කලකන්නේ මගේ ඕනා අර මචං මගේ නෝනා උන්ගේ මැස්ස වගේ ටිකට පොඩ්ඩක් තට්ටු කරපන් ශානා. ඒ ඔයා මගේ පණ කියලා ඔළුව ඉවර සින්දු කියලා හිටපු එකේ ගියා හොටු පුර පුරෙන් සුවක් තියලා අපේ අම්මා බත අනලා කට කට මට කවලා අහනකො පුතේ අර උඹේ සුදු නෝනා කියලා. දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්තවත් රට්ටු අන ප්‍රශ්න වලට කොහොමද දෙන්න උත්තර. ලැජ්ජාවේ සන්තෝසයි ඉතාමත් මම තනි කඩේ උඹ වගේම මාත් බලනවා මංගල කිංගිනි පාත්‍තර. අන්තරායක දෙයියන්ගේ පිහිටයි සඳමාලි. මලකඳ මැස්සමක් තොඹි පිටිස්සම ඉදි මග හැරි ගිය අවසානයේ කලකට ඉස්සලඟ වඟන වෙස්වල මලකඳ බැස්ස මේ අස්සෑනේ කුණු ගොඩේ මැස්ස මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සඳ මාලේ සිඳ යන සන්තකේ සැලරේ නිවන් දකි.